WhatsApp privacy policies update වීමත් සමග ගොඩක් දෙනෙක් මේ සිග්නල් කියන ඇප් එක හොයන්න පටන් අරන් තියෙනවා, භාවිතා කරන්න පටන් අරන් තියෙනවා. ඉතින් මේකට හේතුව විදිහට කියන්න පුළුවන් මේ WhatsApp වල තියෙන privacy policies. ඒ කියන්නේ අපේ data collect කරනවා මේ WhatsApp කම්පැනි WhatsApp කම්පැනි දැන් අරන් තියෙන්නේ Facebook ලා. එයාලා අපේ data collect කරනවා. අන්න ඒ නිසා මේ signal කියන ඇප් එක හොඳයි කියලා කියනවා. ඒ වගේම ලෝකේ ධනාත්මක පුද්ගලයා බව ළඟදීපත් වූ ඉලොන් මස්ක් එයාගේ ට්විටර් එකේ මේ කෙටියෙන් සඳහන් කරලා තියෙනවා use signal කියලා. ඒ සමගම ගොඩක් අය මේ ඇප් එකට යොමු වුණා. signal කියන ඇප් එක මොකද්ද? මේ ඇප් එකේ තියෙන WhatsApp වලට වඩා තියෙන විශේෂත්වය මොකද්ද? මේ ඇප් එකේ තියෙන වටිනාකම මොකද්ද? මේ ඇප් එකේ තියෙන features මොනවද කියලා අද වීඩියෝ එකකින් කතා කරනවා මුලින් ඉඳන් අකට. ඒ වගේම තවත් වීඩියෝ එකකින් කතා කරනවා මේ ඇප් එක install කරලා කොහොමද මේ ඇප් එක පාවිච්චි කරන්නේ. මේ ඇප් එකේ තියෙන වටිනා features මොනවද කියලා. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න මේ channel එකත් එක්ක ඉතින් අපි යන් වීඩියෝ එකට. ඉතින් ඉස්සෙල්ලම කියන්න ඕනේ මේ ඇප් එක. ඒ කියන්නේ මේ සිග්නල් ඇප් එක අද ඊයේ ආපු ඇප් එකක් නෙමෙයි. මේක 2010 තමයි මේගොල්ලෝ රිලීස් කරලා තියෙන්නේ. ඉතින් මේකෙත් WhatsApp වගේම end to encryption කියන security method එක use කරලා තියෙනවා. ඒ කියන්නේ ඇප් එකෙන් message එක යවන්නා සහ ලබන්නට විතරයි මේ messages කියවන්න පුළුවන්. කිසිම අතරමැදියට මේවා ලබා ගන්න බෑ, කියවන්න බෑ. ඒ වගේ මෙයාලා කියනවා අපේ මොබයිල් නම්බර් එක පමණයි මේගොල්ලෝ ලබා ගන්නේ. එතනින් හැර කිසිම අපේ දත්ත මේගොල්ලෝ මේගොල්ලන්ගේ සර්වර්ස් වල අප්ලෝඩ් කරගන්නේ නැහැ, මේගොල්ලෝ තියාගන්නේ නැහැ කියලා. ඒ වගේම තුන්වෙනි පාර්ශ්වයකට අපේ කිසිම දත්තයක් විකුණන්නේ නැහැ සහ ලබා දෙන්නේ නැහැ කියලා මේගොල්ලෝ කියනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙයාලගේ මේ privacy policy කියවලා බලන්න. ඉතින් මම ඒකේ link එක description එකේ දාන්නම්. එතකොට පුළුවන් ඔයාලට ඒවා කියවන්න. ඒ වගේම මේ සිග්නල් ඇප් එක ඕපන් සෝස් ඇප් එකක්. ඉතින් ඩෙවලොපින් හැකියාව, ඒ කියන්නේ කෝඩින් ප්‍රෝග්‍රෑමින් හැකියාව තියෙන ඕනම කෙනෙක්ට පුළුවන් මේගොල්ලන්ගේ සෝස් කෝඩ් එක අරගෙන ඕගලන්ට අවශ්‍ය විදිහට ඕගලන්ට කැමති ෆීචර්ස් දාලා මේක මොඩිෆයි කරගන්න. ඉතින් WhatsApp වගේ අර එක එක අය ඩෙවලොප් කරපු මොඩ් ඇප් ඕගලන්ට ගන්න අවශ්‍ය නැහැ. ඔයාලටම පුළුවන් මේක මොඩිෆයි කරගන්න. ඉතින් තව දෙයක් මතක් කරන්න ඕනේ, ඔයාලා මොඩ් ඇප් යූස් කරනවා නම් අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න. මොකද ලංකාවේ අය ගොඩක් දෙනෙක් තමන්ගේ ප්‍රයිවසි ගැන සැලකිලිමත් වෙන්නේ නැහැ. මොඩ් ඇප් එකේ ගොඩක් ෆීචර්ස් තියෙන නිසා ආසාවට ගන්නවා, කිසිම දෙයක් දන්නේ නැහැ. ඒ මොඩිෆයි කරපු ඇප් එක මොඩිෆයි කරපු එහෙම නැත්නම් ඩෙවලොපර්ට පුළුවන් ඔයාලගෙන් කිසිම අවසරයකින් තොරව ඒ ඇප් එක හරහා ඔයාලගේ data collect කරගන්න. ඒ වගේ මේ ඇප් එක හරහා ඔයාලා කාට හරි කෝල් ගත්තොත් ඔයාලව ට්‍රැක් කරන්න, ඒ වගේම ඔයාලගේ IP address එක ට්‍රැක් කරන්න බෑ කියලා මෙයාලා කියනවා. ඉතින් මේකට හේතුව relay call option කියන එක නිසා. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ, ඔයාලා දන්නවා WhatsApp වල ඔයාලා කරපු messages අපිට Google Drive upload කරලා backup එකක් තියාගන්න පුළුවන්. එතකොට ඔයාලා තින් බැරි වෙලාවකට WhatsApp uninstall වුණොත්, එහෙම නැත්නම් phone එක format වුණොත්, ආපහු ඔයාලා WhatsApp install කරද්දී ඔයාලා කරපු messages සියල්ලම ආපහු ලබා ගැනීමේ හැකියාව තියෙනවා. but මේ signal app එකේ ඔයාලා කරපු messages කොහෙවත් cloud එක upload වෙන්නේ නැහැ. ඒ කියන්නේ backup එකක් වෙන්නේ නැහැ. මේ සියල්ලම ඔයාලගේ දුරකථනෙමයි සේව් වෙන්නේ, ඔයාලගේ ස්ටෝරේජ් එකේමයි සේව් වෙන්නේ. ඉතින් ඔයාලගේ අතින් බැරි වෙලාවකත් මේ ෆෝන් එක ෆෝමැට් වුණොත් නැත්නම් ඇප් එක අන්ඉන්ස්ටෝල් වෙලා මොනවා හරි ඩිලීට් වුණොත් ආපහු ඔයාලා කරපු මැසේජස් ලබා ගැනීමේ හැකියාවක් නැහැ, මේවා සේව් වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක විශේෂයෙන්ම ඔයාලට මතක් කරන්න ඕනේ. ඒ වගේම මේ සිග්නල් ඇප් එකටත් මේගොල්ලෝ disappearing message option එක අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම WhatsApp වගේ WhatsApp web use කරනවා වගේ අපිට පුළුවන් මේ සිග්නල් ඇප් එකත් WhatsApp web වගේම සිග්නල් web විදියට use කරන්න. හැබැයි මතක තියාගන්න, ඔයාලා ෆෝන් එකේ message කළා මොනවා හරි ඕගොල්ලන්ගේ කම්පියුටරේට වෙබ් එකක් විදිහට ගන්නවා නම් WhatsApp එක වගේ ඔයාලා කරපු messages මේකට එන්නේ නැහැ. මොකද මං කිව්වා මෙයාලා cloud එකකට ඔයාලගේ data upload store කරගන්නේ නැති නිසා. එතකොට වෙබ් එකට ඔයගොල්ලෝ ගත්තොත් එහෙම account එක නිකන් අලුතෙන් ආවා වගේ නම් ටික විතරයි තියෙන්නේ. ඔයාලා කරපු chats මොකක්වත් ඒකේ නැහැ. ඉතින් ඔයාලා හිතනවා ඇති මෙච්චර features දීලා, මෙච්චර security දීලා මෙයාලා අපේ data විකුණන්නේ නැත්නම් අපේ data collect කරන්නේත් නැත්නම් කොහොමද මෙයාලා හම්බ කරන්න කියලා. කෙටියෙන්ම කිව්වොත් මේක මේ හම්බ කරන්න හදපු ඇප් එකක් නෙමෙයි කියලා තමයි මෙයාලා කියන්නේ. ඉතින් මේකට ලාභයක් විදියට අපිට ඕනනම් පුළුවන්, users ලා විදියට අපිට පුළුවන්
මේකට ඩොනේ ආධාර ලබා දෙන්න අපිට කැමති ගානක් මෙයාලට ඩොනේට් කරන්න පුළුවන්. එතකොට ඒ සල්ලි වලින් මෙයාලා ඇප් එක ඩිවලොප් කරනවා. ඉතින් ඔන්න ඔහොමයි මේ ඇප් එකේ තොරතුරු ටික. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා මේ සිග්නල් කියන ඇප් එක ගැන සරලව මුල ඉඳන් හැමදේම දැනගන්න ඇති කියලා. ඉතින් ඊළඟට කතා කරන මේ සිග්නල් ඇප් එක කොහොමද යූස් කරන්න කියන වීඩියෝ එකත් ඔයගලන්ට බලන්න නම් අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට වීඩියෝ එක දාපු ගමන් ඔයාලා ගාවටම මේ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම මං හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වුණා කියලා. දන්න යාළුවන්ට මේක දැනගන්න share කරන්න. ඉතින් අදට ගිහින් එන්න. සුබ දවසක්.